අපි දැක්ක ජීවන වලදී විශේෂයෙන්ම අපිට අපිට එක්ක වැඩි සම්බන්ධතාවයකින් පොඩක් කලදු විරි තිබුණ රටක්. එහෙම නැත්නම් සමහර රටවල් අපිට එරෙහිව කටයුතු කරන රටවල් අපි දැක්කා ඔබලා විශේෂයෙන්ම තානාපති කාර්යාලය නොමැති රටවල් පවා විශේෂයෙන්ම ආංශාත් එක්ක සෑහෙන සාකච්ඡාවක් කරලා තමයි ජයග්‍රහණ ලබා ගත්තේ. විදේශ අමාත්‍යාංශය පැත්තෙන් ඔබ හිතනවාද තවත් අපි අලුතෙන් තානාපති කාර්යාලය ඇති කර යුතුයි කියලා? එහෙම නැත්නම් ලංකාවේ විදේශ ප්‍රතිපත්තිය යම්සි හිඩසක් තියෙනවා කියලා හිතනවාද මේ අවස්ථාවේ? හිදසක් තියෙනවා. ඒ විදේශ ප්‍රතිපත්තියේ විදේශ ප්‍රතිපත්තිය අතුලේ හිදසක් නෙමෙයි. විදේශ ප්‍රතිපත්තිය නැතිකමේ හිදසක්. මම හිතන්නේ නැහැ අද අපිට ප්‍රතිපත්තියක් නැත්නම් පිළිවෙතක් හැටියට විදේශ පිළිවෙතක් තියෙනවා කියලා. අයි මම එහෙම කියන්නේ. ඒ කිසිම වැදගත් කතාවක හෝ දේශනයක හෝ කිසිම පත්‍රිකාවක කිසිම නිල ආකාරයකට අපේ විදේශ ප්‍රතිපත්තියක් කියලා කිසිම දෙයක් ඉදිරිපත් වෙලා නැහැ. කටයුතු කරන්නත් එහෙම ඒකාබද්ධ ප්‍රතිපත්තියක් තිබෙන විදිහට නෙමෙයි. අත් වශයෙන්ම දැන් කියමු GSP+ මේ ප්‍රශ්නේ තියෙද්දි මිනිසුන්ගේ රස්සා ප්‍රශ්නයක් තියෙද්දි තිසනායකගේ තීන්දුව ඒකට බලපාන හැටි හිතා ගන්න එපාය. දැන් විදේශ ප්‍රතිපත්තිය කියන්නේ ඔය දෙකම ඒකාග්‍ර කරන පොදු රාමුවක්. එහෙම දෙයක් නැති බවයි මට නම් පේන්නේ. ඉතින් විදේශ ප්‍රතිපත්තියේ රික්තයක් තියෙනවා. විදේශ ප්‍රතිපත්තිය නැතිකමයි. ප්‍රතිපත්තිය ලෙස යම් යම් ක්‍රියාකාරකම් තියෙනවා. ප්‍රතිචාර තියෙනවා. ගමන් බිමන් තියෙනවා. කතා තියෙනවා. ගහබැන්න ගන්න දේවල් තියෙනවා. නමුත් විදේශ ප්‍රතිපත්තියක් නැහැ. ඒක එක. දෙක අත්වසයෙන්ම අපි හිතන්න ඕන ප්‍රශ්නේ තමයි ලංකාව ලෝකයට නියෝජනය වෙන ආකාරය වඩාත් කදිම ආකාරයේද කියලා. ඒ කියන්නේ අපේ වඩාත්ම හොඳ නියෝජිතයන් වදපත් කරලා තියෙන්නේ ලංකාව නියෝජනය කරන්න ජාත්‍යන්තර ක්ෂේත්‍රයේ. ඉහළ තලයේ ඉන්න. දැන් අපි යුද්ධය ගත්තොත් ලංකාවට හිටපු මේ ජාතිය සතු හොඳම පිරිස එක්ක වෙලා තමයි යුද්ධ ජයග්‍රහණය කරේ. අනුදෙන නිලධාරී හැටියට ජනාධිපතිතුමා වෙන කිසිම ජනාධිපතිවරයෙක් කටයුතු නොකරපු ආකාරයට කටයුතු කරා. ආරක්ෂක ලේකම්තුමා හමුදා නායක ජනරල් සරත් ෆොන්සේක, එතකොට වසන්ත කරණගොඩ, රොෂාන් ගුණතිලක සහ අනිත් හමුදා නිලධාරී. ඒ හොඳම පිරිස තමයි එක්තැන් වෙලා හමුදා යන්ත්‍රණය නවීකරණය කරලා පිළිසකර කරලා ඒ ජයග්‍රහණය ලබා දුන්නා. දැන් ඒ හා සමානව ඒ පුද්ගලයෝ නෙමෙයි, නමුත් ඒ හා සමානව හොඳම නියෝජිතත්වය, හොඳම නායකත්වය තියෙනවා අපේ විදේශ ප්‍රතිපත්තියට. අපේ ජාත්‍යන්තර සංග්‍රාමයට. මේක සංග්‍රාමය, මේ ජාති රණභූමිය මුළු ගෝලීය රණබිමක් තියෙන්නේ. LTT සංවිධානයේ යුද්ධ හමුදාවක් ලෙස සහමුලින්ම පරාජය කරලා තියෙනවා අපේ මේ කුඩා දූපත තුල. නමුත් LTT සංවිධානය නෙට්වර්ක් එකක්, ජාලයක්. LTT ව්‍යාපාරය ඒක ගෝලීයයි. ඉතින් අත්වසයෙන්ම අපේ රණබිම ගෝලීය රණබිමක්. ඉතින් මේ ගෝලීය රණබිමේ ලංකාව නියෝජනය කරන්නේ ඒක ප්‍රචණ්ඩව කරන සටන නෙමෙයි. ලංකාව බුද්ධිමය වශයෙන්, වාචික වශයෙන්, ජන සංනිවේදන වශයෙන් නියෝජනය කරන්න වඩාත්ම හොඳ සෙන්පතියන් වද අපි පත් කළ තියෙන්නේ. හොඳ නැහැ කියලා ඔබතුමා කියන්නේ. නෑ, හොඳ නැහැ කියලා නෙමෙයි. දැන් අපේ හිටපු හමුදා නිලධාරීන් හමුදාපතිවරු ගත්තාම පහුගිය දශකවලදී ජෙනරල් සරත් ෆොන්සේකට සාපේක්ෂකව ජෙනරල් සරත් ෆොන්සේක තරම් හොඳ නැහැ. නමුත් හොඳ නැහැ කියන බෑනේ. නිරපේක්ෂ වශයෙන් හොඳ නැහැ නෙමෙයි. කරන්න තිබිච්ච වැඩේ බලනකොට වඩාත්ම හොඳ පුද්ගලයා තමයි ජෙනරල් ෆොන්සේක. ඒ වැඩේට. ඒ වගේ අපි හිතලා බලන්න ඕන අද තියෙන අභියෝගය සහ පෞද්ගලික කාලේ තිබිච්ච අභියෝගය හමුවේ වඩාත්ම සුදුසු හොඳ තෝරා ගැනීමද මේ. ඒ තෝරා ගැනීම නිවැරදි වුණා නම් මේ ප්‍රශ්නේ මේ විදිහට මෙච්චර දුරට යන්න බෑ අත්ත වශයෙන්. යමෙක් කියන්න පුළුවන් ඔබතුමා මේ කියන්නේ මේ තරහටයි ඔබතුමා වයින් කරපු තරහට තමයි දැන් මේ කියන්නේ දේශ ප්‍රතිපත්තියක් නෑ, නියම නායකයෝ නෑ විදේශ අමාත්‍යාංශයේ ඇත්තද? අත්ත වශයෙන්ම මම ලියපු ලිපි
බලද්දී අත වශයෙන්ම ලංකාවේ විදේශ ප්‍රතිපත්තියේ යම් යම් ලංකාවට ජාත්‍යන්තර වශයෙන් ගැටලු ඇති වෙනවා කියන එක මම මුලින්ම කියන්න පටන් ගත්තේ 2004 පමණ මේ අභියෝගය. ඒ අපිට හොඳම විදේශ අමාත්‍යවරයා ඉන්න කාලේ මම මේ කතා කරේ එතුමාගේ කිසිම දුර්ලභකමක් නැහැ. මේ හැමෝම දන්න ලක්ෂ්මන් කදිරගම එතුමායි මමයි ඊටාම කිට්ටුයි කියලා. මේ එතුමාගේ බිරිඳ උනත් කියාවි වාහනේ එවන්නේ රාත්‍රී 8ට මාව ගෙනියන්න අපේ ගෙදරට. වාහනේ මාව බස්සන්නේ මගේ ගෙදර ඊළඟ දවසේ පාන්දර 3ට. අපි දෙන්න විතරක් සාකච්ඡා කරනවා. ඒකල මේ සාක්ෂියට ඉන්නවා එතුමාගේ බිරිඳ වන්දපු බිරිඳ. නමුත් මේ ගැටලුවක් තියෙනවා කියලා මම 2004 ඉඳන් ලියාගෙන ආවා. නමුත් මේ ගැටලුවට අපිට මූණ පාන්න හැකියාව තිබුණා ලක්ෂ්මන් කදිරගම එතුමා ඉන්නකොට. නමුත් ඊට පස්සේ මම ලියලා තියෙන ලිපි දිහා බලද්දී එක වගන්තියක් මම පාවිච්චි කරලා තියෙනවා. ඒ වගන්තිය තමයි ශ්‍රී ලංකා විදේශ ප්‍රතිපත්තියේ පශ්චාත් ලක්ෂ්මන් කදිරගම නැත්නම් පශ්චාත් කදිරගම අර්බුදය. The post Lakshman Kadirgama crisis in Sri Lanka's foreign policy. ඉතින් ඒක මම මේ දැන් විවෘතව කියනවා. තානාපති යටින් ඉන්නකොට සමහර දේවල් කියන්න බෑ ඒ විදිහට. නමුත් මේ වගේ අර්බුදයක් තියෙනවා. ඒක විශේෂයෙන්ම පශ්චාත් ලක්ෂ්මන් කදිරගම අර්බුදයක් කියන එක මම කීප වතාවක්ම ප්‍රසිද්ධියේ සඳහන් කරලා තියෙනවා විශ්ලේෂකයෙක් හැටියට.